ප්‍රයිම් මීඩියා සොලියුෂන් ගැන කියනවා නම් ඩීප් ටෙක් කියන ව්‍යාපාරය අද මේ තැනට එන්න ප්‍රධානම හේතුවක් වුණේ ප්‍රයිම් මීඩියා සොලියුෂන්ස්. ඒකට ප්‍රධානම හේතුව අපි අපේ මාකටිං වැඩ ටික, සියලුම මාකටිං ටික වගේ. ඒ කියන්නේ කියනවා නම් TV advertisement, radio, social media, ඒ වගේම අපේ සමහරට ප්‍රොඩක්ට් වීඩියෝස්, ඒ වගේ ලොකු වැඩ ටිකක් අපි කරලා තියෙනවා. ඔයාට අපේ ඩීප් ටෙක් පේජ් එකට, YouTube channel එකට, ඒ වගේම ඩීප් ටෙක් වෙබ්සයිට් ඕන තැනක ගියොත් ඒ ගොඩක් දේවල් අපි කරලා තියෙන ප්‍රයිම් මීඩියාත් එක්ක එකතු වෙලා. ඒ නිසා මම කවුරු හරි කෙනෙක් ප්‍රයිම් මීඩියාත් එක්ක වැඩ කරන්න එයාලා හිතනවා නම් මම ඒ ගැන 100%ක්ම වගකීමෙන් කියනවා ඔයාලට හොඳ, ඔයාලට අවශ්‍ය සහ ඔයාලගේ හිතනවටත් වඩා දෙයක් ප්‍රයිම් මීඩියා එකෙන් කරගන්න පුළුවන්. ඒ නිසා මම ඩීප් ටෙක් කියන ව්‍යාපාරය අද මේ තැනට එන්න ප්‍රයිම් මීඩියාත් එක්ක එකතු වෙලා අපි කරපු වැඩ බොහොමය. ඒ වැඩ ගොඩක් නිසා අද අපි සාර්ථක ව්‍යාපාරයක් විදියට ඉන්නවා. ඒ වගේම අපි තව වෙනස් දේවල් ගොඩක් ඉස්සරහට ප්‍රයිම් මීඩියාත් එක්ක එකතු වෙලා කරන්න බලාපොරොත්තු වෙනවා. මම Thilina Hettiarachchi deep tech group එකේ සභාපති විදියට බොහොම ස්තුතියි.